හොඳයි ළමයි. එතකොට මේ වෙනකොට අපි අනුකලනයේ සෑහෙන ප්‍රමාණයක් ඉවර කරගෙන ඉන්නේ. හරි. ඒ කියන්නේ සෑහෙනම කියලා කියන්නෙත් නෑ. හැබැයි නැත්තේත් නෑ. සෑහෙන ප්‍රමාණයක් මේ වෙනකොට ඉවර නැත්තම් ඔයාලා බය වෙනවනේ. හරි. ඒතර මේ වෙනකොට අපි අනුකලනයේ සෑහෙන ප්‍රමාණයක් ඉවර කරගෙන තියෙන්නේ කොල්ලෝ. ඒතර වැඩි හිතන්න එපා. මේ වෙනකම් මම හිතනවා ඔයගොල්ලන්ට මේ වැඩේ හොඳටම තේරෙන්න ඇති කියලා. මේ වෙනකොට මම මේකෙදි කරලා තියෙන දේවල් එක්ක ඔයාලට මේක ඇත්තටම අනුකලනය කියන එකේ ඇත්තටම මහා ලොකු දෙයක් නෑ කියලා දැන් තේරෙනවා ඇති කියලා මම හිතනවා. හරි. උපකල්පනය කරනවා. එහෙම නේද? අවුලක් නෑනේ මේ වෙනකම් කරපු දේවල් වල. හරි. හරි. ඒතකොට තේරෙනවා නම්, ඒ කියන්නේ මම මේ කරන දේවල් ඇත්තටම තේරෙනවා නම්, හොඳයි නම්, වීඩියෝස් හොඳයි නම් යටින් කමෙන්ට් එකක් එහෙම දාපල්ලා. හරි. මොකද්ද මේ කරන දේ ඇත්තටම හොඳයිද නරකයිද? තව මොනවද මේකේ වෙන්න ඕනේ? මොනවද හැදෙන්න ඕනේ? ඔයාලට එමත් මේකේ හොඳ අදහස් තියෙන්න පුළුවන්. හරි. තව මෙහෙම වුණොත් හොඳයි. වීඩියෝස් වල මොනවා හරි එඩිටින් වල අවුල් තියෙනවනම් හරි. ඕවා එඩිට් කරන්නේ මම හරි ඒකයි මේ. අවුල් ඒව නම් ලොවෙත් ඇති. හරි. එඩිට් කියලා එහෙම මා ලොකු දෙයක් කරන්නේ නැහැ. එහෙම ගන්නවා. හරි. රයිට්. ඒවා වැඩක් නැහැ. එච්චර ලොකු දෙයක් නෙමෙයි. රයිට්. එතකොට මේ වෙනකම් මම මේ අනුකල්ලේ අනවශ්‍යම මේකෙදි මේ ගැටුම් ඔයාලා ගැටුම් පාඩම චුට්ටක් කරන්න හිතුණා. ඒ කියන්නේ අපි PO වලට පොඩ්ඩක් මේ බර දුන්නට මම සංකීර්ණ සංඛ්‍යා ඉවර කරලා තියෙනවා. ඒකට මේ අපිට ඇප්ලයිඩ් වල චුට්ටක් මේකෙදි අර බර දෙන්න බැරුණා වගේ සිද්ධියක් මම නිකන් හිතුණා. හරි. අනිත් ඒවා මම මේ මගේ පොඩි පෞද්ගලික මතයක් තියෙනවා. මම ඒ කියන්නේ PO උගන්නනට වැඩිය චුට්ටක් වැඩිපුර කැමති මේක ඇප්ලයිඩ් උගන්නන්න. හරි. ඒක මගේ නිකන් අර පෞද්ගලික කැමැත්ත. මම නිකන් පෞද්ගලිකව කැමති මේ වැඩිපුර නිකන් මේක අර PO part එකට වැඩිය ඇප්ලයිඩ් part එක. හරි. ඇප්ලයිඩ් නිකන් මට නිකන් අමුතු ආතල්ලක් එනවා ඇප්ලයිඩ් උගන්නන්න. හරි. රයිට්. එතකොට මේ වෙනකොට අය මොකුත් කියන්න දෙයක් නෑනේ. රයිට්. විශේෂ දෙයක් නෑ. එහෙනම් ඉතින් අපි අද වැඩේට බහිමු. අද කරගන්න තියෙන්නේ අපිට මේකේ තියෙන ලස්සනම සහ හරි චුට්ටක් අර ළමයි පටල ගන්න පාට් එකක්. හරි. ඕගොල්ලන්ට නමත් පොඩ්ඩක් ෆැමිලි ඇති මේ වෙනකොට එකපාරක් හරි මේ අනුකලන ඉගෙන ගත්ත එකෙක්. හරි. කොටස් වශයෙන් අනුකලන. හරි. මතකද දන්නේ නැහැ. කොටස් වශයෙන් අනුකලනය අපිට උගන්වනවා. අනුකලනයේ චුට්ටක් මැද හරියට එනකොට. ඒතර මේක ගොඩාක් ළමයි යන ගන්න පාට් එකක්. හරි. හොඳට අහගන්න පුතේ මේකේ කිසිම දෙයක් ඔයා මිස් කරගන්න එපා. ඇත්තටම ඔයා මේකෙදි මේවා මිස් කරගන්න හින්දා තමයි ඔයාට ওই පාඩම් ගොඩක් වෙලාවට අමතක වෙන්නේ. ඒ කියන්නේ බං ගොඩක් එවුන්ට මේවා උගන්වද්දී ඒ කියන්නේ මෙහෙමයි සමහර දේවල් ලස්සනට ඔයගොල්ලොන්ට අහන්න හම්බෙන්නේ නැති එක, දකින්න හම්බෙන්නේ නැති එක මේවා තියරි විදියට සිද්ධාන්තයට ඉගෙන ගද්දී ඔයාට මේක ලස්සනට අහන්න හම්බෙන්නේ නැති එකක්. හරි. ඒ කියන්නේ ඔයාලට මේ පාඩම චුට්ටක් අවුල් යන්න එක හේතුවක් ඒක. ඒ කියන්නේ බං මේක අර ලස්සනට ඊටාම සරල විදියට ඉගෙන ගන්න තියෙන දේවල් ඕගොල්ලොන්ට මේකේ දෙන්න යනවා බං අර මහා අසාමාන්‍ය විදියට ගැන කණ්ඩ හදනවා මොලේ. හරි. මැත්ස් කියන එකත් නිකන් අර කටපාඩම් කරවලා ලියලා ඉන්නම් මේ වෙනකොට පොඩ්ඩක් අර මට තේරලා තියෙනවා සමාජය යන විදියත් එක්ක. හරි. රයිට්. හැබැයි මේ එහෙම නැති දැන් තියෙනවා නැත්තේ නෑ. මම කියන්නේ මේ එහෙම දේවල් නිකන් මට අර ළමයින්ගෙන් තේරිලා තියෙනවා. හරි. රයිට්. එතකොට මේ එහෙම එක සිද්ධියක්. හරි. ඒක එක සිද්ධියක් ඕගොල්ලොන්ට මේ වගේ පාඩම් බැරි වෙන්න. අනිත් එක තමයි බං උඹලා 100න් නෙවෙයි ඉන්නේ. එලඹ සිටි 100කින් නෙමෙයි මේ ක්ලාස් වල ඉන්නේ බං. ඔය ඉන්නවා. හරි. ඔය ටික වෙලා බලලා එක්ක ඔය මනෝපාරක් ගන්න මොකක්ද යකෝ මේ වෙලා දින. අය කොටස් වශයෙන් කොටස් කියලා ලියන එකෙන් පොඩ්ඩක් මොලේ තියෙනවා. කොටස් තියෙනවා. අය අන්තිමේට ඉවර වෙන්නේ මොකක් හරි අනුකලනේ ගානක් හදලා ඉවර වෙච්ච තමයි මනෝපාර ගහලා ඉවර වෙන්නේ. ඒතර කොටස් වශයෙන් එකේ කොටසුයි මෙන්න මේ අනුකලනේ වාක්‍යය විතරයි කදන්නේ. වෙන මොකුත් දන්නේ නැහැ. හරි. එතකොට ඌට ඉතින් කොටසුත් නැහැ, සම්පූර්ණ එකක් නැහැ, මොකවත් නැහැ. හරි. ඒකින්ද ඔයාගෙන් මේකට ඒ කියන්නේ දෙන්න පුළුවන් අර 100%ක් උපරිම කැපැසිටි එක ඔයා දීලා මේක අහගෙන ඉන්න. හරි. ඒ කියන්නේ මේකෙදි ඔයාගේ සිහිය කියන එක ඔයා තියාගන්න එක තමයි මේකේ වැදගත්ම දේ. ඒක හොඳට ඔළුවේ තියාගන්න. සිහිය නැති වුන්ට අම්මට දිරි වෙනවා මැදට යනකොට මොනවද කොහොමද කරන්න කියලාවත් තේරෙන්නේ නැහැ. හරි. ඒකින්ද මේ කරන වැඩේ හරියට ගන්න. මම ඒකින්ද තමයි ඔයගොල්ලන්ට මේකෙදි නෝට් එකක් එමත් විශේෂයෙන් දෙන්න යන්නේ නැත්තේ. ඇයි ඔයා මේකෙදි මේක හරියට අහගෙන හිටියොත් විතරයි ඔයාට මේකෙදි ලස්සන නෝට් එකක් ඔයාට තේරෙන විදිහට මේකෙදි හදාගන්න පුළුවන් වෙන්නේ. හරි. ඒක තමයි මගේ මතය. ඒකින්ද ඔයා මේක හරියට අහන් ඉඳලා ඔයාට තේරෙන හොඳ නෝට් එකක් ඔයා දාගත්තොත් ඇත්තටම මේ වැඩේ මේ තියරි කරන වැඩේ ඔයාට ඇත්තටම සක්සස් කියලා හිතා ගන්න පුළුවන්. හරි. රයිට්. ඒකින්ද මේ විදිහට වැඩි ලස්සනට කරගෙන යන්න. රයිට්. එතකොට මේ කොටස් වශයෙන් අනුකලනය අපි යොදාගන්නේ අනුකලනයක් කරන්න මොකක් හරි ශ්‍රිත දෙකක් ಗುಣ වෙලා ඉද්දි. ශ්‍රිත දෙකක් ಗುಣ වෙලා ඉද්දි. හරි. ಗುಣ වෙලා ඉද්දි ඒ දෙන්නව අනුකලනය කරගන්න ගන්න ටයිප් එකක් තමයි මෙන්න මේ කොටස් වශයෙන් අනුකලනය කියන්නේ. හරි. මේකත් එතකොට අර මම වෙනදා කියනවා වගේම මේකත් හඳෙන් පාත් වෙන එකක් නෙමෙයි බං. මේක ඇත්තටම පටන් ගන්නෙ අපි දැන් කරන්න යන්නේ ගුණිතයක් අනුකලනය කරන එකක්. හරි. එහෙනම් අපි මේකට ෂේප් එකේ අඩිය තියමු ගුණිතයක් අවකලනය. හරි. මතකද? ගුණිතයක් අවකලනය මොකක් හරි ෆන්ක්ෂන්ස් දෙයක් ඉන්නවා u වතාවක් v මම තිත් ගුණිත ගන්නම්. හරි. තිත් ගුණිත කියන්නේ නිකන් ගුණිතය. හරි. ඔන්න uv කියලා දෙන්නේ ෆන්ක්ෂන් දෙකක්. හරි. ෆන්ක්ෂන් දෙකක් මේ දෙන්න ಗುಣ වෙලා ඉන්නවා. මම මේ දෙන්නව අවකලනය කරනවා x විශේෂයෙන් අවකලනයක් දානවා.
right එතකොට ගුණිතයක අවකලනයේ මතක ඇති ඉස්සරහා එක්කෙනා වතාවක් මතකයි නේද අමතකයි නම් කියපල්ලා මොනවා හරි දෙයක් වෙන්න ඕන නම් කියන්න අවකලනයේම ඇත්තට මේකේ එහෙම අර ලොකු අමාරු පාඩම් නෙමෙයි හරි ඒකින්ද මේ කියන්න හරි මොනවා හරි දෙයක් තිබ්බොත් කියන්න ඉස්සරහා එක්කෙනා වතාවක් පස්සහා එක්කෙනාගේ අවකලනය හරි x විශේෂයෙන් අවකලනය කරපු දේ අපි v කියන එක්කෙනා හරි ධන පස්සහා එක්කෙනා v වතාවක් ඉස්සරහා එක්කෙනාගේ අවකලනය right අවකලනය කරන්නේ x විශේෂයෙන් ඉස්සරහා එක u වැඩේ සරලයි right ඊට පස්සේ අපි අර වෙනදා කරන වැඩේම මොකද කරන්නේ මේ dx මෙහෙට දාමු d කියන එකත් එක අර d විදිහට මේ පැත්තට දාමු right එතකොට මේ පැත්ත ඉතුරු වෙයි u වතාවක් v කියන එක්කෙනා එහා පැත්තට යයි දැන් එක අර d මෙහෙට එනවා එතකොට එක අර d මේක මෙහෙම ලියන්න sorry මෙහෙන් එනේ උන් ටික මෙහෙම ලියන්න එක අර d මෙතෙන් එනවා ඊට පස්සේ මෙන්න මූ ඉන්නවා හරි u වතාවක් dx v හරි ධන අර dx එක ඉන්නවා dx එක මෙහෙට ගුණ වෙනවා හරි මේ dx එකත් මෙහෙට එන්න ඕනේ නේ right dx හරි පද ඔක්කොම බං dx ගෙන් ගුණ කරලා d ගෙන් බෙදාගෙන යනවා කියලා හිතන්නකෝ මේ d ගෙන් බෙදනවා dx ගෙන් ගුණ කරනවා හරි මේ පැත්තේ පද මේ පැත්තේ ඉන්නේ උන් කැපිලා යනවා මේ පැත්තට මේ වෙනම ගුණ වෙලා ඉන්නවා right එතකොට මූ මෙන්න මේ ප්‍රකාශනයෙම ඉන්නවා v වතාවක් d dx u right අර dx ඉන්නවා d ගෙන් බෙදෙනවා right ඔන්න වැඩි right එතකොට අපි දැන් අර දන්න දේවල් ටික දාගමු එතන මෙයා u වතාවක් v විදිහට මෙහෙම ඉන්නවා ඒක අර d කියන අර අනුකල මාක් එක මම කියලා තියෙනවා එතකොට u වතාවක් d by dx v dx එකකුත් ඉන්නවා right x විශේෂයෙන් ඇත්තට මේ අනුකලනය කරලානේ තියෙන්නේ ධන ඒක අර d කියන අනුකල v වතාවක් d by dx u කියන ෆන්ක්ෂන් එක හරි dx x විශේෂයෙන් අනුකලනය කරලා right ඊට පස්සේ මම මෙතනින් මෙන්න මේ ඉන්න දෙන්නගෙන් කැමති එක්කෙනෙක් මම උක්ත කරගන්න. හරි කැමති එක්කෙනෙක් ඔයාලට කැමති එක්කෙනෙක් උක්ත කරගන්න. කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙතනදී මම මේ සාධාරණ ශ්‍රිත දෙකක් තමයි සලකලා තියෙන්නේ. ඉතින් ඔයාලට කැමති එක්කෙනෙක් මෙතනදී උක්ත කරගත්තට මගේ කිසිම විරුද්ධත්වයක් නැහැ. හරි රයිට් එතකොට මම උක්ත කරගන්න මූ හරි. ඔව් එහෙම කරමු. මේ ඉස්සරහේ ගානේ උට දෙමු මූලිකත්වය u වතාවක් d by dx v dx අනුකල සමාන වෙනවා. හරි. ඒතර මෙයා මේ පැත්තට එන්න ඕනේ. මේ පැත්ත ඉතුරු වෙලා ඉන්නවා u වතාවක් v කියන එකේනා ඍණ විදියට මෙයා මේ පැත්තරේ අනුකල v වතාවක් d by dx u dx තේරෙනවනේ මේ මුව මෙහෙට ගත්ත හරි එච්චරයි කරේ මුව උක්ත කරා right ඊට පස්සේ දැන් මේක තමයි මේක ඇත්තටම වැඩි හරි දැන් ඔයාලට වැඩේ චුට්ටක් පැහැදිලි කරලා දෙන දෙයක් තමයි කරගන්න තියෙන්නේ ඒතර ලස්සනට ඔයා කොටස් වශයෙන් අනුකලනය කියලා දැන් මාතෘකාවක් එහෙම ලියලා මේක තමයි මේකේ මූලිකම සාධනය හරි අපි ගුණිතයක අවකලනයක් ඇසුරින් තමයි ගුණිතයක අනුකලනයකටත් එන්නේ හරි මං කියනවා මේවා හැම වෙලෙම හදෙන් පාත් වෙන දේවල් නෙමෙයි කොල්ලෝ අපි මේවා අර පොඩ ගොඩනගාගෙන යනවා හරි රයිට් එතකොට ඔන්න ඒක අපි දැන් ගොඩනගාගෙන ඉවරයි හැබැයි ඔයාලට තාම මේක තේරෙන්නේ නැතුව ඇති රයිට් බලමු මොකද්ද මේ කියලා තියෙන්නේ කියලා හරි එතකොට මේක ලියලා ඉවරලා ෂේප් එකේ අහගන්න දැන් මොකද්ද මං කියන්න යන්නේ කියලා රයිට් බලන්නකෝ මෙතන ඇත්තටම u කියලා එක ෆන්ක්ෂන් එකක් ඉන්නවා එක ශ්‍රිතයක් ඉන්නවා ඊට පස්සේ මෙතන v කියලා ෆන්ක්ෂන් එකක් x විශේෂයෙන් අවකලනය වෙලා ඉන්නවනේ. හරි මෙයා ගැන හිතන්නකෝ. දැන් මේ ඉන්නේ අනුකලනය කියන ගණිත කර්මයනේ මේ එළියෙන් ඉන්නේ. අනුකල මාක් එකයි එයාගේ විෂයයිනේ මේ ඉන්නේ. ඒකේ මේ අනුකලනය වෙන කෙනා තමයි මේ ඉන්නේ. හරි මම මේ රවුන්ඩ් කරලා තියෙන්නේ. හරි. ඒක තමයි මේකේ අනුකලනය වෙන කෙනා. බලන්නකෝ. එක ෆන්ක්ෂන් එකක් ඉන්නවා u කියලා. ඊට පස්සේ මෙතන ඉන්නවා v කියලා එක්කෙනෙක් අවකලනය වෙලා. හරි. right. එතකොට එයාගේ එක්කෙනා මෙන්න මේ විදිහට ලියන්න පුළුවන්ලු. එහෙම කතාවක් කියන්නේ. හරි. ඒ කියන්නේ මේ විදිහට එක්කෙනෙක් හිටියොත් එයාව මට ලියන්න පුළුවන්ලු මේ විදිහට. හරි. බලමු. ඒතර ඕක අපිට කොහොමද වැදගත් වෙන්නේ? right. ඒක දැනට මට හරියටම කියන්න බෑ. ඒක මම ඔයාලට ගානක් හදද්දි වැඩේ පැහැදිලි කරලා දෙන්නම්. මම කියනවා මේවා ඇත්තටම අපිට තේරුම් ගන්න ලේසි වෙන්නේ මොකක් හරි උදාහරණයක් බලලා එක්සැම්පල් එකක් බලලා තමයි මේක තේරුම් ගන්න ලේසිම ක්‍රමයේ විදිහට තියෙන්නේ. හරි. ඒක අපි ගානක් හදද්දි බලමු. එතකම් මෙන්න මේක චුට්ටක් ඔළුවේ තියාගන්න. ඇත්තට මේ ඉන්නේ මොකක් හරි ශ්‍රිත දෙකක් ගුණ වෙලා. හරි දැන් මූ මේ අවකලනය වෙලා හිටියත් බං මොකක් හරි ශ්‍රිතයක් අවකලනය කරොත් ආයෙත් එන්නේ මොකද්ද? ශ්‍රිතයක්. ශ්‍රිතයක්. අනුකලනය කරත් එන්නේ ශ්‍රිතයක්. හරි ඒක ඔළුවේ තියාගන්න. ඒතර මෙන්න මේ ශ්‍රිත දෙක ගුණ වෙලා ඉන්නවා. ඒතර මේ දෙන්නව මේ ටයිප් එකට මට ගන්න පුළුවන් නම් මට එයාව මේ විදිහට ලියා ගන්න පුළුවන්ලු. එච්චරයි කතාව. හරි. රයිට් ඕක හොඳට ඔළුවේ තියාගන්න. එතකොට මෙන්න මේක දාලා ඉවරලා වැඩේ ඔයගොල්ලෝ ගොඩ දාගන්න. එතකොට ලියන්න ඇති කියලා මම දැන් හිතනවා. මම එනම් මේක මකලා දාන්න. හරි. රයිට්. එතකොට මම මෙන්න මෙයාව චුට්ටක් තියාගන්නම්. හරි. එතකොට මම තව එක පොඩි දෙයක් කියන්න ඕන.
මේකෙදී මේ බලන්නකෝ. මේක තව දෙයක් ඔයා චුට්ටක් ඔළුවේ තියාගන්න ඕනේ. මේ සියලු දේවල් මම ගණන් වලදී යොදා ගන්නවා. හරි. මේ එකපාරටම කියන්න වෙන එක ගැන ඇත්තටම කනගාටුයි. හැබැයි මේ චුට්ටක් ඔළුවේ තියාගන්න. දැන් ඊළඟට එනවා ඊළඟ ෂනේ එනවා මේකේ ගානට. ඒතර ඔයාලට මේ වැඩේ හරියටම සෙට්. හරි. රයිට්. මේකදී ඔයා තව පොඩි දෙයක් ඔළුවේ තියාගන්න ඕනේ. මේක නම් ඔළුවේ තියාගන්න දෙයක් නෑ. මම ඇත්තටම මේ දේ මෙතෙන් ඔප්පු කරලා ගෙනාවා. හරි. ඒතර මේක ඔයා මේ සූත්‍රය වගේ තියෙන එක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. ඇයි මං ආ එක්සෑම් එකට ගිහලා මේ ඔක්කොම හදා දින්නේ? නෑනේ එහෙම බෑනේ අක්කෝ. එතකොට වෙලා විවරනේ. හරි. මේ කෙලින්ම වාට කොටස් වශයෙන් අනුකරන සූත්‍රයක් විදිහට මේක පාවිච්චි කරගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නෑ. රයිට්. ඊට පස්සේ මං කිව්වා මේකේ තව තියෙනවා මෙන්න මේ ගුණිතයක් නේ බම් මෙතන ඉන්නේ. මෙන්න මේ ගුණිතයේ තියෙන ටයිප් එක චුට්ටක් හදා ගන්න ඕනේ අපි එක පිළිවෙලකට. හරි. ඒ කියන්නේ මේ මෙතන ඉන්න එක්කෙනෙක් මෙතන ඉන්න එක්කෙනෙක් දෙන්නයි. හරි. ඒ දෙන්නව මම හදා ගන්න ඕනේ බං පිළිවෙලකට. හරි. ඒ කියන්නේ ඉස්සරහා ඉන්න එක අර රැන්ඩම් ඕන එකෙක් වෙන්න බෑ. හරි. ඒ කියන්නේ මේක ඇත්තටම අර ගොඩක්ම ඒ කියන්නේ හොඳ ක්‍රමයක් නෙමෙයි. හැබැයි මේක මට නම් හිතෙන්නේ ඔයගොල්ලන්ට මේක දෙන්නේ මේක චුට්ටක් හුරු වෙනකන් කියලා. හරි. ඒ කියන්නේ මෙන්න මේ ටයිප් එක පොඩ්ඩක් ඔලුවට යනකම් මේක පොඩ්ඩක් ඔයගොල්ලන්ට උගන්වන්න දිනවා කියලා තමයි මම නම් හිතන්නේ. හැබැයි මේක මේ අය මහා ලොකු දෙයක් නෙමෙයි. ඒක ඒ කියන්නේ අර අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. හැබැයි ඒ දේ කරපුවාම මේක ලේසි වෙනවා. හරි. ඒ වඩ නැහැ. හරි. දැන් ඒක තේරෙයි ඔයගොල්ලන්ට ගණන් හදද්දි තේරෙයි. මම මේක කොච්චර කිව්වත් වැඩක් නැහැ. මේක ගාණක් හදද්දි තමයි මේක ඔයගොල්ලන්ට හොඳටම තේරෙන්නේ. රයිට්. එතකොට මෙන්න මෙහෙම සිද්ධියක් එක තියෙන්නේ. I L A T E ilet. හරි. ilet. right. මේ තියෙන්නේ inverse. හරි. inverse මට ලියන්න බෑ. එපා වෙනවා. හරි. ඔයාලා ලියා ගන්න. මේ තියෙන්නේ කොල්ලෝ inverse. මේ තියෙන්නේ ලඝු. හරි. ඒක ලියන්න. ඒක ලස්සනයි. ලඝු. ඒ කියන්නේ ලඝු ශ්‍රිත. ඒ කියන්නේ ln ලඝු නැත්නම් ln ශ්‍රිත. right. එතකොට මේ තියෙන්නේ ඇල්ගොරිතම්. ඇල්ගොරිතම් කියන්නේ බහුපද. හරි. බහුපද අර පොලිනෝමියල් තියෙන්නේ. අන්න ඒගොල්ලෝ. හරි. ඒ කියන්නේ අර x වර්ගය දන්න දෙකයි x ඔන්නෝම සෙට් එකක් ඉන්නේ. අන්න ඒගොල්ලෝ. right. එතකොට t කියන්නේ ට්‍රිගොනොමෙට්‍රි. හරි. ට්‍රිගොනොමෙට්‍රි. එතකොට ට්‍රිගොනොමෙට්‍රි කියන්නේ ත්‍රිකෝණමිතික ශ්‍රිත. හරි. ඒ කියන්නේ sin cos tan ඒගොල්ලෝ. right. එතකොට e කියන්නේ ex ඝාතීය exponential. හරි. ඒගොල්ලෝ ඉන්නවා මෙතන. right. එතකොට මේ මොකද්ද මේ ලියුවේ? මෙයාව තියාගන්න කොල්ල මේකේ උඩින් ඉන්න අය. ඒ කියන්නේ සාපේක්ෂව මොකක් හරි කෙනෙක් ඔයා හිතන්න ඔයාට දීලා තියෙන ගුණිතයේ දෙන්නෙක් ඉන්නවා. ඒ උන් දෙන්න එකෙක් මෙන්න මේ ඉන්වර්ස් එකක් අනිත් එක්කෙනා ත්‍රිකෝණමිතික එක්කෙනෙක්. හරි. එතකොට මේකේ ඉන්න පළවෙනි එක්කෙනා ඔයා තියාගන්න මෙන්න මේ සාපේක්ෂව උඩින් ඉන්න එක්කෙනා විදියට. හරි. පළවෙනි එක්කෙනා තියාගන්න එතකොට දැන් ඉන්වර්ස් එක දීලා ඉන්නවා. ඉන්වර්ස්. පළවෙනි එක්කෙනා ඉන්වර්ස්. දෙවෙනි එක්කෙනා තියාගන්න මෙන්න මේ ත්‍රිකෝණමිතික එක්කෙනා. හරි. ඒව තියාගන්න. හරි. ඒක තියාගන්න මේක ඔයාලගේ සුබසිත සඳහා කරන දෙයක්. හරි. ඒ කියන්නේ නැත්තම් මේක බම් පටල ගන්නවා. උඹලා එකපාරටම හිතා ගන්න බැරනවා මොකද්ද මෙතන වෙන්නේ කියලා. මේක හරියටම මේ අත්‍යවශ්‍ය දෙයක් නෙමෙයි. හැබැයි මේක කරොත් ගොඩක් හොඳයි. කරොත් මේ වැඩේ ලේසි වෙනවා. හරි. මේක ඔයගොල්ලෝ පස්සෙම මේක මේ කියන්නේ පස්සේ ඔයගොල්ලෝ ගණන් හුරු වෙද්දි මේක අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ හලලා දානවා. ඇයි? මේ ගණන් හුරු වෙද්දි ඔයගොල්ලන්ට මේක යන ටයිප් එක තේරුණොත්. හරි. කාවුද අවකලනය කරගන්න පුළුවන් කාවද අනුකලනය කරගන්න පුළුවන් කියලා තේරුණ ගමන් ඔයගොල්ලෝ මෙන්න මේක හිතන්නේ නැතුව ෂේප් එකේ මේක කරගෙන යන්න. හරි. රයිට්. දැනට මේක ඔළුවේ තියාගන්න මේකක් තියන්න. මේක තියාගන්න ඔළුවේ. එතකොට මේකෙදි ලියා ගන්න ඕන ඔයගොල්ලෝ මොනවද? මෙන්න මේකේ සාපේක්ෂව ඉහළින් ඉන්න කට්ටිය මුලින් තියන්න ඕනේ. ඊට පස්සේ සාපේක්ෂව පහළින් ඉන්න එක්කෙනා දෙවෙනි පදේ විදිහට තියන්න ඕනේ. හරි. ඒක පොඩක් ඔළුවේ තියාගන්න සහ තියලා තියාගන්න. රයිට්. දැන් ඔය කියපු දේවල් මම දන්නවා බහුතරයක් කියොන්ට අම්මට සිරිවිලා තියෙන්නේ අපෝ මූ ගන්නනවා කියලා. මොනවද මේ කරන්නේ කියලා හිතෙන තත්යකට ඇවිල්ලා ඇති. හරි. රයිට්. හිතන්න එපා. දැන් වැඩේට සෙට් වෙමු හරියට. හරි. රයිට්. එතකොට මම මුලින්ම උදාහරණයක් විදිහට එක ගානක් ගන්නවා. මම දැනට දැන් මට මේකත් ඕනේ. හරිද? මේ හරිය මම හිතනවා පේන මැති කියලා. මම මේ හරියෙන් ඔය ilet කියන එක කෙනත් ලියලා තියාගන්නවා. ilet. හරි. මේ හිටපු දෙ. ඒක පේන මැතිනේ. පේනවා. පේන්නේ. හරි. රයිට්. මෙතන මකා ගන්නම්. රයිට්. වැඩේට බයිමු. මම මුලින්ම ගන්නවා මේ කෙනෙක්. x වතාවක් ex. x වතාවක් ex ගේ අනුකලනය x විශේෂ. right. මෙයාව තමයි හදන්න තියෙන්නේ. right. පළවෙනි පියවර විදිහට බලන්න මෙයාගේ අර ගුණිතයේ පළවෙනියට ඉන්න ඕන එක්කෙනා එහෙම ඉන්නවද දෙවෙනි පිටුවේ ඉන්න ඕන එක්කෙනා ඒ විදිහට ඉන්නවද කියලා. right. ඒක බලන්න මොකෙන්ද? ilet එකෙන්නේ. right. ඒතකොට ilet දාපු ගමන් හරි. මේකේ ඉන්නේ කාවද දැන්? මේ ඉන්නේ අර ඇල්ගොරිතම් එකක්. මේ ඉන්නේ ex එකක්. හරි. ඒ කියන්නේ exponential එකක් e එකක්. හරි. ඒතකොට මේ දෙවෙනියට ඉන්න ඕනේ e නේ. හරිනේ අන්තිමේට ඉන්න ඕනේ එකක්. කොහොමද ඒතකොට e නේ. හරි. එහෙනම් ඌ ඒ විදිහට ඉන්නවා. ඌට ඉස්සරහින් තමයි ඇල්ගොරිතම් ඒ තියෙන්නේ. හරි. එහෙනම් මේ මූ ඉස්සරහින් ඉන්නවා. අවුලක් නැහැනේ. රයිට් එක තේරෙනා නේද? මේ බලන්න සාපේක්ෂව දැන් මෙතන ඉන්නේ බං ඇල්ගොරිතම් එක්කුයි. ඒ කියන්නේ බහුපදයකුයි.
තව මෙතන ඉන්නේ EX. හරි ඝාතීය සිතේකුයි. හරි ඒ දෙන්න කම්පෙයාර් කරද්දී මෙන්න මේකේ A කියන එක කියන ඇල්ගොරිතම් එක තමයි ඉස්සරහින් ඉන්නේ. ඒ කියන්නේ මුලින් ඉන්න ඕනේ ඌ. හරි එච්චරයි කතාව. රයිට්. හරි එහෙනම් ඒ විදිහට දැන් ඉන්නවා. ඊට පස්සේ දැන් බලන්න මෙන්න මේ ටයිප් එකට මට මෙයාව හදාගන්න ඕන. හරිද? රයිට්. U කියන පළවෙනි එක්කෙනා එහෙම ඉන්නවා. ඒ කියන්නේ අර X කියන එක එහෙම ඉන්නව නේද? එහෙනම් මම එයාව දැන් මේ මෙයාවම තමයි මේ විදිහට කන්වර්ට් කරගන්න යන්නේ. හරි? එතකොට U කියන එක එහෙම ඉන්නවා. U කියන්නේ මෙතනදී X කියන එක්කෙනා. ඒ කියන්නේ පළවෙනි ෆන්ක්ෂන් එක. හරි ඊට පස්සේ EX දෙවෙනි ෆන්ක්ෂන් එක අවකලනයක් අස්සේ ඉන්නේ. දැන් මේ හොඳට හිතන්න මම කරන්න ඕනේ මොකද්ද? දැන් මම මෙතන පැහැදිලිව කියලා දෙනවා මෙයාට මෙයා සමාන වෙන්න ඕනේ කියලා. හරි? සහ මෙන්න මෙතන අවකලනයකුත් ඉන්න ඕනේ අනුකලනයේ අස්සේ. හරි? දැන් මූට හානියක් වෙන්න බෑනේ අයියේ. දැන් මූට සමානයි කියලා මම දීලා තියෙනවනේ බං. එහෙනම් මං අර අවකලනය දාගන්නම්. හරි? දැන් අවකලනයක් ඉන්නම ඕනේ. මේ සූත්‍රයේ විදිහට මෙතන අවකලනයක් ඉන්න ඕනේ. හරි. එතකොට හරි. මෙන්න මේ අවකලනය ඉන්නවා. හැබැයි මේකට වෙනසක් වෙන්නත් බෑ මේක ඉන්න. හරි? අවකලනය කැපිලා යන්නේ ඒකට විරුද්ධ ගණිත කර්ම දාන්න. මොකද්ද කරන්නේ? අනුකලනය කරලා ලියමු බං. ඉතින් අවකලනයේ ඇතුලේ මම මේ ඉන්න කෙනාව අනුකලනය කරලා ලියනවා. EX ගේ අනුකලනය මොකද්ද? EX ම. දැන් බලන්න මේ EX කියන්නේ දැන් මූගේ අනුකලනය EX. හරි? EX අවකලනය කරපුවාමයි EX වෙනවනේ. අවුලක් නෑ නේද? ඒ කියන්නේ බං මේකට විරුද්ධ ගණිත කර්මයක් මෙතන කරලා ලියපු ගමන් මේ ගණිත කර්මයට මෙතන ගණිත කර්ම කැපිලා යනවා. දැන් මෙතන EX ඉඳ මේක හරියටම හොයාගන්න බෑ. EX මනේ බං. එතකොට අපි බලමු. තව ඉස්සරහට එන ගණන් වලදී බලමු. ඒක හරියටම පැහැදිලි වෙයි. එතකොට හරි. රයිට් මම කරන්නේ මෙතනදී පැහැදිලිව මෙච්චරයි. මෙන්න මේ අවකලනයක් මට මෙතන ගෙඩි පිටින් පාත් වෙනවා. එකපාරටම දාන්න බෑනේ. හරි. හැබැයි දැන් මේකට හානියක් වෙනවනේ. එතකොට එකපාරට මෙහෙම දාපු ගමන්. හරි. ඒකින්ද මම මේ ගණිත කර්ම කැපිලා යන්න මෙතන ඉන්න එක්කෙනා අනුකරණය කරලා මෙතන ලියන. එතකොට අවකලනයට අනුකරණය බං කැපිලා යනවා. එච්චරයි කතාව. රයිට් DX. ඔන්න කොල්ල වැඩේ හරි මට අවශ්‍ය විදිහට මම ලියාගෙන තියෙනවා. මොකක්ද වෙලා තියෙන්නේ? එක ෆන්ක්ෂන් එකක් ඉන්නවා. ඊට පස්සේ අවකලනයක් එක්ක ඉන්න තව ෆන්ක්ෂන් එකක් ඉන්නවා. හරි. මේ විදිහට මෙන්න මෙයා ඉද්දී ඉතින් මෙන්න මේක දැන් හැදිලා තියෙන්නේ. එච්චරයි හරි. රයිට්. ඊට පස්සේ මට මෙයාව ලියන්න පුළුවන්ලු මෙන්න මේ විදිහට. දැන් මේකේ ඉන්න පදපම් මම මේ විදිහට රීප්ලේස් කරන්න. හරි. දැන් මෙතන u විදිහට ඉන්න එක මෙතන u ඉන්නවා. රයිට්. එතකොට u කියන්නේ x. හරි. ඒක මම ලියන්න. දැන් මේකේ ඉන්න ටයිප් එකේ විදිහට මෙතන u ඉන්නේ කාවද? කවුද ඉන්නේ? u කියන්නේ මෙන්න x කියන එක. හරි. v කියන්නේ ex කියන එක. එහෙනම් ওই පද ටික මම දැන් රීප්ලේස් කරගෙන යන්න. එච්චරයි වැඩේ. රයිට්. u කියන්නේ දැන් මෙතන u ඉන්නවා. u කියන්නේ x හරි. ඊට පස්සේ v කියන්නේ v කියන්නේ ex. හරි. ඍණ අනුකල v. v කියන්නේ ex. හරි. ඊට පස්සේ d/dx u කියන්නේ කවුද? u කියන්නේ x. u කියන්නේ x. u කියන්නේ x dx. right. වැඩිට බහිමු. වැඩි ඉස්සරහට කරගෙන යනවා x වතාවක් ex. දැන් මූගේ අය අනුකලන එහෙම නැහැ නේ මෙතන. අය ඌවට එහෙම දාගෙන ඉල්ලන් කන්න එපා. එහෙම දෙයක් නැහැ මෙතන. හරි. එහෙම එකක් නැහැ. ඍණ අනුකල ex. දැන් මෙතන normal සුළු කිරීමක් යන්නේ. මෙතන මේ මොකද්ද දෙන්නේ? x x විශේෂයෙන් අවකලනය කරන්න දෙන්නේ. මේ normal බලහන්කො මේ මොකක්ද ඉන්නේ කියලා. x x විශේෂයෙන් අවකලනය කරලා ඉන්නේ. මොකක්ද දෙන්නේ? x x විශේෂයෙන් අවකලනය කරපුවාම එකයි. එකයි. dx. එක් වරක් ex කියන්නේ ex. ex ගේ අනුකලනය කියන්නේ tx ම තමයි. x වතාවක් ex ඍණ ex. මෙයාව සුළු කරන්න තව පොඩ්ඩක් ex එකක් එම එළියට දාලා ex වතාවක් x ඍණ එකයි. ඔන්න වැඩේ. හරි. දැන් වැඩේ තේරුණා කියලා හිතනවා මම. මෙතනදී ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මේ වැඩේ පොඩ්ඩක් දැන් ලේසි වෙනවා. මෙහෙම එකක් දුන්න ගමන් නැත්තම් බං මෙන්න මේ වගේ ගුණිතයක අනුකලනයක් දුන්නා කොහොමද යකෝ මේක හිතන්නේ? එහෙම හිතන්න බෑනේ. හරි හිතන්න බැරි හිත තමයි මේ වගේ එකක් අපි ඔප්පු කරගත්තා. හරි. ඒකෙන් වැඩේ normally වෙනවා කියලා ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති දැන්. හරි. මේ අයිලේට් ඕන වෙනවා මෙන්න මේක ඕන වෙනවා. එච්චරයි කතාව. හරි. තේරුණා කියලා හිතනවා. right. එතකොට මම යන්නම් ඔතනින් ඉස්සරහට. right. මට එතනදී එක දෙයක් මිස් වුණා මොකක්ද උනේ? මේ අර C කොයි අභිමත නියතය ඕනම අනුකලනයක් අපි මේ අවිනිශ්චිත අනුකලන කරන්නේ අවිනිශ්චිත අනුකලනවලදී අනිවාර්යයෙන්ම අර C කියන අභිමත නියතය මෙතනදී පැවතිය යුතුයි. හරි? එතන ඉන්න එපයි දැන් මේ මූව අනුකලනය කරද්දී මූ වෙනවා නම් මූව අවකලනය කරද්දී අය මූ වෙන්න එපා. හරි එතකොට මේ C එකක් මෙතන හිටිය කියලා ඇත්තටම තේරුමක් නැහැ. මම ඒක කියලා දීලා තියෙනවා. රයිට් මම දෙවෙනි ගානට යනවා. රයිට් එතකොට මේක මකමු හරි. දැන් දෙවෙනි ගාන ඉඳන් එව මේ හදාහල්ලා. දැන් තනියෙන් හදන්න පුළුවන්. ඒක try කරලා බලන්න. රයිට් බැරි වෙන්න පුළුවන්. බැරි වෙන තැනින් ආයෙ නවත්තලා වීඩියෝ එක පෝස්ට් කරලා වැඩේ කරගෙන යන්න. එච්චරයි. රයිට්. දෙවෙනි එක.
මම ගන්නම් x e 3x මෙයාගේ අනුකලනය x විශේෂයෙන් හරි right මේ මං හිතන්නේ මේ හරි පේනවා තියෙන අවුලක් නැහැ නේ right මම තව චුට්ටක් පල්ලයට කරලා ලියන්නම් මෙයාව right මෙයාගෙත් බලමු මේ අයිලේට් එක දැම්මොත් එහෙම මුලින්ම අයිලේට් බලන්න ඕනේ හරි ඔයාලට මේක හුරු වෙනකම් බලන්න පස්සේ තේරෙයි වැඩේ හරි අයිලේට් දැන් තේරෙන්නේ නැති මේකේ ගාන ගලන් යන විදියක් තියෙනවා කියලා හරි අපි අර අනුකලනයක් මේ මැදදී දානවා එතකොට මේ අනුකලනය කරන එකව අපි අනුකලනය කරගන්න දැනගන්න ඕනේ මතකයි තියෙන්නේ අපි අර අවකලනයක් ඇතුලේ අනුකලනයක් කරලා එහෙම ලිව්වා අර දෙවෙනි ශ්‍රිතය අපි අනුකලනය කරගන්න එහෙම දන්න එකෙක් වෙන්න ඕනේ නොදන්න ඒවා කරන්න ගියොත් වැඩේ කේස් වෙනවා හරි මේක මේ අනිවාර්ය දෙයක් නෙමෙයි හරි හැබැයි කරොත් ලේසි දැනට ලේසි හරි සමහර තැන්වල එහෙම නොවන වෙලාවල් තියෙන්න පුළුවන් හරි රයිට් මොකද කරන්නේ හරි මේකේ තර වගේම නේද හරි පළවෙනි එක ඇල්ගොරිතම් එකක් හරි දෙවෙනි එක යි එකක් නේනම් අය අමුතුවෙන් හදන්න දෙයක් නැහැ ඔය ඉන්න විදිහට දෙයනේ කියලා ඉන්න දීලා වැඩේ කරගෙන යමු රයිට් අනුකලනයේ ඉන්නවා හරි x කියන එක හැම ඉන්නවා ඊට පස්සේ මෙන්න මූ දැන් අර අවකලනය කියන ගණිත කර්මය මම ගන්නවා ඌව කැපිලා යන්න දෙවෙනි එක්කෙනා අනුකලනය කරලා ලියනවා ඒක ඇතුලේ e ගේ 3x අනුකලනය e 3x මයි ex ගේ අනුකලනය මම කිව්වා නේද මතක තියෙන්නේ නේද ඊට පස්සේ මෙයාව අපි අර අවකලනය කරන තුනෙන් ගුණ කරනවා අයියේ මෙතන මේ ඒකජයක් ඉන්නේ හරි ඒතකොට මෙතනදී මේ දේ වෙන්නේ නැහැ මෙතනදී වෙන්නේ තුනෙන් ගුණ කිරීම වෙනකොට තුනෙන් බෙදීම හරි රයිට් dx කියන එක නයි රයිට් මෙන්න ටයිප් එකට ගෙනාවා මෙන්න මේ ටයිප් එකට ගෙනාවා දැන් බලමු u සහ v විදිහට හැසිරෙන්නේ කවුද කියලා රයිට් මෙන්න u මෙන්න මේකේ v වැඩේ ගොඩ රයිට් බලමු මේ බලන්නකෝ මෙයාගේ මුලින්ම ගුණ වෙනවා එතකොට x වතාවක් e ගේ 3x බෙදීම 3 හරි ඊට පස්සේ ඍණ අනුකල දැන් මෙතනදී ඇත්තට මේ මොකද්ද වෙන්නේ v කියන්නේ මෙයානේ ඇත්තට මෙන්න මේ ඉන්න දෙන්නගේ පොසිෂන් මාරු වෙනවා හරි මූ ඉන්න තැනට මූ යනවා මූ ඉන්න තැනට මූ වෙනවා එහෙම වෙන්නේ හරි ඇත්තට මේ දෙක මාරු වීමක් වෙන්නේ මේ දෙවෙනි අනුකලනය ඇතුලේදී මෙතනදී මේ දෙන්න ගුණ කරලා ලියන්න හරි තේරෙනවා කියලා හිතනවා ඒවා ගණන් හදද්දී හුරු වෙන්න හරි තාම යන්නේ අපි දෙවෙනි ගානනේ රයිට් ඔයගොල්ලන්ට හුරු වෙනවා ඇත්තට මේකෙදි මේ ගණන් තව මම දැන් මෙතනදී හදන ගණන් ප්‍රමාණය අඩුයි බං වීඩියෝස් ගොඩක් දික් වෙනවානේ ඔයගොල්ලන්ට මේවා හදන්නේම ඕන තරම් පාස් පේපර්ස් තියෙනවා එහෙම මේ හදන්න ගණන් නැහැ කියලා හිතනවා නම් මේකේ සියලු ගණන් උඹලා හදලා තියෙනවා කියලා හිතනවා නම් දාන්න මේ මැසේජ් එකක් එහෙම දාන්න එතකොට මම දාන්න ඔයගොල්ලන්ට මේ ඔප්පු කරලා වෙන්න නම් තව හදන්න නැති ගණන් ඕන තරම් තියෙනවා කියලා හරි එහෙම ගණන් ඕන කියන් හරි ගණන් ඕන කියන් මල්ලකට ගණන් තියෙනවා එහෙම මේ හදන්න ඕනේ ගණන් තියෙනවා නම් ඔයගොල්ලෝ මොනවා හරි ප්‍රශ්නයක් ඉන්නවනේ ඒ කියන්නේ මේකේ අර සමහර පොයින්ට්ස් තේරෙන්නේ නැති විශේෂ ගණන් මොනවා හරි ඕන නම් එහෙම තියෙනවා නම් කියන්න හරි අනිවාර්යෙන්ම උදව්වක් දෙන්න රයිට් එතකොට මං ගාන හදන් යනවා ඊගේ 3x බෙදීම 3 මෙතන ඉන්නවා ඊට පස්සේ මෙන්න මෙයා හරි ddx මෙයාට දැන් ගේනවා මෙන්න මෙයා එතකොට ddx හරි x අයිත් අර කතාවමනේ dx right එතකොට මෙතන ඉන්නේ x ex e 3x නේ x e 3x බෙදීම 3 ඍණ අනුකල මේ බලන්නකෝ දැන් මෙතන මේ 1යට 3ක් කියන එක නා නියතයක් නේ එක බෙදීම 3 නියතයක් නේ මම යාව එළියට ගන්නම් ඇතුලේ තියාගත්තාම වද වෙනවා ඒගොල්ලෝ හරි ඇතුලේ ඉන්නේ කවුද e ගේ 3x හරි dx dx by dx ඒ කියන්නේ x x විශේෂයෙන් අනුකරන සෝරි අවකලනය කරලා ඒ කියන්නේ උත්තරේ එකයි dx වැඩේ ගොඩ දැන් එතකොට I think අමුතුවෙන් හිතන්න දෙයක් නැහැ x e 3x බෙදීම 3 ඍණ 1යට 3යි e ගේ 3x අනුකලනය කරන්න දින අර වගේමයි මොකද වෙන්නේ e ගේ 3x බෙදීම 3 හරි ධනසි ඔන්න තව සුළු කරලා ලියා ගන්න 3 4 9යි එහෙම දාලා ලියා ගන්න ඕන නම් මේ ex e ගේ 3x එමත් එළියට දාලා එහෙම කැමති විදියකට ඔයගොල්ලෝ සුළු කරගන්න. එතකොට මේක තමයි මේකේ උත්තරේ විදියට මට ගන්න පුළුවන් වෙන්නේ. right ඊළඟ ගානට මම යනවා තුන්වෙනි ගානට මම යනවා right වැඩි මේ එහෙම ලොකු අවුලක් නෑ කියලා මම හිතනවා. හරි මේක චුට්ටක් මේ තේරුම් ගන්න මේක ඇත්තටම මම අර පොඩි රටාවක් තියෙන්නේ හරි පොඩි රටාවක් තියෙන්නේ මේක චුට්ටක් අර ඔයගොල්ලන්ට ෆැමිලිය වෙනකන් අර දීර්ඝ බෙදීම වගේම තමයි මම මේකත් හරි දීර්ඝ බෙදීම වගේම තමයි ඒ වගේමයි ඇත්තටම ඒකින්ද මේ පොඩක් ඔළුවේ දාලා තියාගෙන ඒතර වැඩි ලේසි හරි ඒතර ගණන් හදද්දි මේක ඇත්තටම හුරු වෙනවා ඔයගොල්ලන්ට right තුන්වෙනි එක මම මේ පොඩි කොලයක ඉතින් ගණන් ටිකක් කියම මාක් කරන් ඉන්නේ හරි දැන් මට එකපාරට මේ ඔයගොල්ලන්ට සෙට් වෙන ගණන් එහෙම දෙන්න බෑනේ right x වර්ග sin 3x ඔන්න චුට්ටක් වෙනස් එක්කෙනෙක් දැන් දෙනවා dx බලමු ත්‍රිකෝණමිතික ශිතයක් ඉන්නවා අනිත් එක්කෙනා ඒ කියන්නේ ඇල්ගොරිතම් එකක් ඉන්නවා ඒ කියන්නේ බහුපදයක් හරිනේ ඉතින් දැන් මුලින්ම ඉන්නේ මෙයා සහ මෙයා ඉන්නේ එතකොට ඉස්සරහා ඉන්නෝනේ ඇල්ගොරිතම් එක හරි අවුලක් නැහැ දෙවෙනියට ඉන්නෝනේ ත්‍රිකෝණමිතික අවුලක් නැහැ නේ එහෙනම් මේකෙත් අය අමුතුවෙන් හදන්න දෙයක් නැහැ right එතකොට
මේක මෙයාට අර වැඩේම කරගමු. අනුකලනේ ඉන්නවා. x වර්ග d dx ඉන්න ඕනේ. හරි මේ d dx ඉන්න ඕනේ. දෙවෙනි එක කෙනා අනුකලනය කරලා මේක ඇතුලේ ලියනවා. right. sin ගේ අනුකලනය. මොකක්ද ආවේ? මතකද? හරි. cos ගේ අවකලනය ඍණ sin. එතකොට sin ගේ අනුකලනය ඍණ cos. හරි? මම ඒවා උගන්වලා තියෙනවා. හරි? එතකොට මෙතන එන්න ඕනේ ඍණ cos. ඍණ cos 3x. හරි? එතකොට දැන් ඇතුලේ ඉන්න එකාගෙන් බෙදලා දාන්නත් ඕනේ. එතකොට මෙතන බෙදීම තුනකුත් එන්න ඕනේ. හරි? right. dx. තේරෙනව නේද මේක මේ අනුකලනය කරපු විදිය? හරි? cos sin කියන එකාගේ මම අනුකලනය ඍණ cos. හරි? ඍණ cos. හරි ඒක බලන්න හරි. මම ඒක ඔප්පු කරලා දීලා තියෙනවා. ඍණ cos වෙනවා. එතකොට එයා දැන් මේ 3x කියන එක ඇතුලේ ඉන්නවා. 3x කියන්නේ දැන් ඇතුලේ ඉන්න ඒකජයක්. ඒ ඒකජය එතකොට මම ඒ ඉන්න නියතය normal අවකලනය කරන අපි ගන්න ಗುಣ කරන එක මේකේ බෙදලා දාන්න. හරි එච්චරයි උන්නේ. right. එතකොට මෙන්න මේ සූත්‍රයට දැන් දාමු. මම දැන් කෙලින්ම දාගෙන යනවා x වර්ග ඍණ x වර්ග නේ. ඍණ x වර්ග cos 3x. يعني මුන් දෙන්න මුලින් ಗುಣ කරන්න ඕනේ. බෙදීම 3. හරි? ඍණ අනුකල මේ දෙන්නගේ ස්ථාන දෙක මාරු කරන්න ඕනේ. එතකොට ඍණ cos 3x බෙදීම 3. හරි? ඊට පස්සේ වතාවක් මෙන්න මෙයා d/dx x වර්ගය. ඒ කියන්නේ දැන් x වර්ග මෙතෙන් එනවනේ. ඒ කියන්නේ x වර්ගය කියන එක නා x විශේෂයෙන් දැන් අවකලනය කරගන්න තියෙන්නේ. හරි? මෙතන අනුකලනය අවකලනය කියන හැමදේම මේක ඇතුලේ වෙනවා. ඒක තමයි ගොඩක් කියමු මේක පටල ගන්නත් හේතුව. හරි? ඒතකොට ඒක වැඩි පටල ගන්න යන්න එපා. කරන පියවර ටික චුට්ටක් ඔළුවේ තියාගන්න. ඒකට වැඩේ හරි. හරි? right. එතකොට x වර්ගය අවකලනය කරපුවම 2x නේ. dx. හරි? right. එතකොට මෙයා එහෙම තියමු. ඉතින් normal එකෙක් නේ ඍණ x වර්ග cos 3x බෙදීම 3. මේ ඍණයි ඍණයි ධන වෙනවා. 1යට 3. 1යට 3 නැතුව අපි 2 බෙදීම 3ම ගමුද? ඔව්. 2 බෙදීම 3ම ගමු. හරි. 2 බෙදීම 3ම නියතයක් විදිහට එළියට ගමු. මේ ඍණ 2 බෙදීම 3 තමයි ගත්තේ. ඒතකොට ඍණයි ඍණයි ගුණට ධන වෙලා ගියා. හරි. එතකොට තමයි මෙතන මේ ධන කියලා. right. එතකොට මෙතන ඉන්නවා දැන් බලන්න. ඇතුළේ ඉතුරු වෙනවා x වතාවක් cos 3x. අම්මට සි. අයත් මොකද? අයත් අර වගේම ගුණිතයක් ඉතුරු වෙලා. එහෙනම් අයත් මොකද්ද කරන්න ඕනේ? මෙතන කොටස් වශයෙන් අනුකරණයක් වල දාන්න වෙනවා. right. එතකොට මෙතන ඉතුරු වෙන්නේ x වතාවක් cos 3x නේ. මම එයාව මේ අයිලේට් විදිහටම හදා ගන්න. මුලින් වෙන්න ඕනේ ඇල්ගොරිතම් එක. ඒ කියන්නේ බහුපදයේ එන්න ඕනේ. හරි. ඇල්ගොරිතම් කියන්නේ මම මේ බහුපද ආකාරයෙන් තියෙන මේ x විදිහට ඉන්න එක. right. එතකොට x මෙතෙන්ද ගන්න. cos 3x මෙතන තියන්න. dx. හරිනේ වැඩි. right. එතකොට දැන් මෙයා එහෙම කිසිම අවහිරයක් වෙන්නේ නැහැ වැඩේට. එයා එහෙම දැන් වැඩේ ඉවර කරලා ඉන්නේ. එයා දැන් අනුකලනය වෙලා පාඩුවේ ඉන්න එක්කෙනෙක්. එයාට එහෙම ඉන්න දෙන්න. හරි. අය මේ මෙවුන් අවුස්ස ගන්න දෙන්න එපා. උන් ඔය හිටපු. ධන 3 බෙදීම 2යි. right. දැන් මෙයාව හදා ගන්න යන අර විදියටම. අනුකල x d/dx cos 3x අනුකලනය කරන්න ඕනේ. right. එතකොට කලබල වෙන්න එපා. ෆුල් එක යගේ. right. එතකොට මොකද ගන්න? ඉස්සලා අපි කරේ මොකද්ද? ඔව් sin. එතකොට දැන් sin ගේ අවකලනය cos. එහෙනම් cos ගේ අනුකලනය sin වෙන්න ඕනේ. එහෙනම් මෙතෙන් දෙන්නේ sin 3x ඇතුලේ ඒකජයක් ඉන්නේ. එහෙනම් 3ෙන් බෙදමු dx. right. ආයෙත් එනං උට කොටස් වශයෙන් දාන්න තියෙන්නේ. මේ බලන්නකෝ. මම මේක චුට්ටක් දැන් මකා ගන්නම්. ඔයගොල්ලොන්ට දැන් වැඩේ පොඩ්ඩක් ෆිට වෙලා ඇති කියලා හිතනවා. මම ඒකින්ද මේ ඉඩක් නැහැ දැන්. හරි. දැන් මේක පොඩ්ඩක් මකලා දාගත්තට කමක් නැහැ කියලා හිතනවා. හරි. උඹලට ඒක බලන්න ඕන නම් ඉතින් පොතේ තියෙනවනේ මම ඒක බලහන් හරි. අවුලක් නැහැ නේ. right. එතකොට මෙතන එනවා ඔයගොල්ලෝ මෙහෙම එකක් ඍණ x වර්ග cos 3x බෙදීම 3 ධන 3 බෙදීම 2. දැන් මෙතනින් පස්සේ වරහන් එහෙම දාගන්න නැත්නම් වැඩේ අල වෙන්න පුළුවන් ඉඩ කඩ වැඩි. හරි. උඹලා එක එක ඒවා කරනවා ඊට පස්සේ. මේ දෙන්න ಗುಣ කරන්න. x වතාවක් sin 3x බෙදීම 3 ඍණ අනුකල දෙන්නගේ පිහිටීම් දෙක මාරු කරන්න. මොකද වෙන්නේ sin 3x බෙදීම 3. හරි. දැන් x කියන එක මෙතෙන් දෙනවා. එතකොට x x විශේෂයෙන් අවකලනය කරනවා. එතකොට 1යි. නම් 1 ඕනේ නැහැ dx කියලා දාන්න. හරිද? වරාණ මාන්න. right. ඊට පස්සේ තාමත් පේනවා ඇති කියලා හිතනවා මම මේ හරිය පේනව නේද? ඔව් පේනවා ඇති හරි. ඍණ x වර්ග cos 3x බෙදීම 3 ධන 3 බෙදීම 2යි. දැන් මේවයිම හදන්න පුළුවන් උඹලට හරි. වෙන සිද්ධියක් නැහැ. මෙතන ඇත්තටම සරල දෙයක් තියෙන්නේ. x sin 3x බෙදීම 3යි. ඊට පස්සේ පුතේ මෙතන එනවා මේ බලන්න. 1යට 3 මෙහෙට දාමු. එතකොට දැන් මෙතන තියෙන්නේ sin අනුකලනය කිරිල්ල. right. sin අනුකලනය ගන්න මතකනේ. මෙතන කරා වගේමයි මොකද වෙන්නේ? ඍණ cos. එතකොට
මෙතන ඍණක් වෙනම ඉන්නවා. මම එකපාර දැන් උත්තරේ දාන්නම්. හරි. මොකද කරන්නේ? මෙන්න මේ තුන එළියට ගත්තා 1ට 3ක් විදිහට. මේ දැන් මේ ඍණ කියන එක හරි ඍණ කියන එක අදියම ඍණ 1ට 3යි. හරි. sin ගේ අනුකලනය ඍණ cos 3x බෙදීම 3ක්. හරි. අනුකලනය කරා. රොන්නෝමයක් එතන එනවා. මේක තව පොඩ්ඩක් ඕගොල්ලන්ට ඕන නම් සුළු කරගන්න. මේ ඍණයි ධන වෙනවා. 3 වරක් 3 9 වෙනවා. ඒ දේවල් ඕන නම් දාලා සුළු කරගන්න. හරි සුළු කරහන්. හරි සුළු කරහන්. ඕන නම් නෙමෙයි සුළු කරහන්. එතකොට මේ උත්තරේ තව ටිකක් ලස්සනයිනේ. එහෙම ලස්සනට තියන්න මට මෙතන ඉඩක් නැහැ. මම මේ ටික හදලා ඉවරලා ඔන්නෝම වැඩේ නවත්තනවා. හරි. රයිට්. ඊට පස්සේ තව එකම එක ගානක් මේකෙදි ගන්නද? එහෙම තරහ නෑ නේද? එතකොට උඹලා ඒ ගාන හදන්න try කරන්න. ඒ ගාන නම් දැන් හදන්න ලොවෙත් පුළුවන් ඇති. හරි. පුළුවන් ඇති. බලමු. හරි. රයිට්. එතකොට අන්තිම ගාන මම ගන්නම්. මේක මකලා දාන්න දෙනවා. රයිට් මේක මකලා දාන්න. රයිට්. අන්තිම ගාන චුට්ටක් මේ හොඳයි. හරි. හතරවෙනි ගාන. sec ඝනයයි x dx අනුකල. අඩේ දැන් අමාරු කිව්වට ඒක නිකන් ලේසිම වගේ කියලා හිතෙනවා නේද සමහර උන්ටනේ. දැන් මේකට මෙහෙමත් මෙහෙම හිතන උන් ඉන්නවා තාමත්. හරි. මේ බලන්න. සමහර උන්ට මෙහෙම හිතෙනවා. මොකද ගන්නෙ? ඊටාම සරලයි වැඩේ. මොකද ගන්නෙ? sec 4x sec sec ඈ sec ගේ sec කියන්නේ එහෙම බම් මේ ඊටාම මේ අමාරු වචනයක් කියවන්න හරිම අමාරුයි එපා වෙනවා මේ කියන එක sec. හරි. sec ගේ හතරවෙනි බලයයි x බෙදීම හරි වැඩි හිතන්න එපා. හරි. 4යි. කොහොම කියලා හිතනවා. ඉවරනේ. දැන් කොහොමද මෙහෙම වෙන්නේ? දැන් එහෙම කිව්වේ මම මොනවා වුණොත්ද? මෙහෙම ගන්න පුළුවන් කිව්වේ xn ආකාරය වුණොත්. දැන් මෙතන තියෙන xnද? නැහනේ sec නේ. sec කියලා වෙනම ත්‍රිකෝණමිතිකයක් දැන් ගෙනල්ලානේ. එහෙනම් මේ වැරද්දිලා මේක මෙහෙම ලියන්න එපා. වරද්දන්න එපා. හරි මෙතන වෙනම දැන් මේ ත්‍රිකෝණමිතිකයක් ඉන්නේ. එපා වරද්දන්න එපා. දැන් මේක මෙහෙම ලියන්න බැයිද බං ඇත්තටම? පුළුවන් ඈ. පුළුවන් මේ බලන්න. අපි x ගේ හතරවෙනි බලය x ගේ ගණය මෙතන ඉන්නේ x ගේ ගණය x විශේෂයෙන් අවකලනය කරද්දී අනුකලනය කරද්දී ඔය කොහොම ලියාගත්තා කොහොමද උනේ? x ගේ හතරවෙනි බලය බෙදීම 4යි. දැන් sec ගේ ගණයයි x sec ගණයයි x dx. හරි. dx තියෙද්දි ඔය වැඩේ කරන්න බෑ. ඒ කියන්නේ දැන් මෙතන මේ x විශේෂයෙන් අනුකලනය කරන්නේ. ඔයාලට බැරිලා දෙනවා මෙතන විෂය sec x. මොකද වෙලා තියෙන්නේ? මෙතන x වෙනුවට මෙතන රීප්ලේස් වෙලා තියෙනවා sec x කියන එක. මෙතනත් x වෙනුවට මෙතනත් sec x ඉන්නවා. එහෙනම් මෙයාට ලියන්න පුළුවන් මෙහෙම මෙතනත් x වෙනුවට sec x කියන එක කෙනා රීප්ලේස් කරන්න. හරිද? මේ වගේ මේ විදිහට මේ වගේ තියෙන ඇත්ත අර්ථය පොඩ්ඩක් ඔලුවට දාගන්න. හරිද? මේ x කියන්නේ මර පරාමිතික කෙනෙක්. මෙයා වෙනුවට මට කියන්නේ ගොඩක් අය රීප්ලේස් කරගන්න පුළුවන්. හරි? මෙතන මේ x වෙනුවට රීප්ලේස් වෙලා ඉන්නේ sec x කියන එක. හරි? තේරුණා කියලා හිතනවා. ඒ විදිහට ලියනවා නම් එහෙම වෙන්න ඕනේ. දැන් බෑ. දැන් ඒකින්ද ඒක බෑ කියන එක දැන් ඔළුවෙන් අයින් කරලා තියාගන්න. හරි ඔළුවෙන් අයින් කරලා තියාගනියව. රයිට්. මේ බලන්නකෝ. මෙයා. දැන් මූට මොකද කරන්නේ? මෙතනදී මම පොඩි ට්‍රික් එකක් පාවිච්චි කරනවා. ඔයාලට තේරෙයි අන්තිමටයි මම මේක පාවිච්චි කරේ කියලා. මම ගන්නම් a සමානයි කියලා මෙන්න මේ අනුකලන. කමක් නැහැ නේ. විරුද්ධත්වයක් නැහැ නේද? රයිට්. දැන් මේක සෙලවෙන මනසක් අයින් කරලා දැම්මා. රයිට්. ඊට පස්සේ මෙහෙම කරමු ඈ. මම මෙයාව ලියාගන්නද මෙහෙම ලියාගන්න හේතුවක් තියෙනවා ඉන්න මම කියන්නම්. sec x වතාවක් sec වර්ග dx. එහෙම ලියාගන්න. දැන් මේකට අර isolate එහෙම දාන්න පුළුවන්. මම ඒකයි කිව්වේ ඉස්සෙල්ලා isolate දාන එක නිකන් ඕගොල්ලන්ට අර හුරු වෙන්න වගේ දෙන දෙයක්. හැමතැනට මේක දාන්න හිතන් ඉන්න එපා. දැන් මෙතන අම්මලා සිරි isolate කොහොමද දාන්න දෙන්නම ත්‍රිකෝණමිතිය. t එක දෙකට කරලා මොනවා හරි කරන්න යනවා. එහෙම බෑනේ. හරි. නම් දෙන්නම ත්‍රිකෝණමිතික එහෙනම් දැන් කරන්න දෙයක්වත් එහෙම ලොකුවට දෙයක් කරන්න බෑ. මොකද කරන්නේ? isolate එකෙන් දැන් ඇත්තටම isolate පිහිට පැතීම හරිම අවුල්. right. චුට්ටක් වැඩේ යන විදිහට උඩට ගමු. හරි බලන්නකෝ. ඔයාලට මොකද්ද මේකදී ඇත්තටම කරන්න තියෙන්නේ? පළවෙනි එක්කෙනා එහෙම්ම තියෙනවා දෙවෙනි එක්කෙනා අවකලනයක් විදිහට ලියනවා එයාගේ අනුකලනය. අවකලනයක් ඇතුලේ ලියනවා එයාගේ අනුකලනය. එහෙනම් දෙවෙනි එක්කෙනාම මොකද්ද කරගන්න දැනගන්න ඕනේ? අනුකලනයනේ. හරි. එහෙනම් මෙතන දෙවෙනියට තිබ්බොත් වඩාත් හොඳ මොකක්ද? ඔයා දන්නවා පුතේ tan ගේ අවකලනය මොකද්ද? sec වර්ගය. එහෙනම් sec වර්ගයේ අනුකලනය මොකද්ද? tan නේ.
ඒ කියන්නේ ඔයා sec වර්ගය අනුකලනය කරන්න දන්නව නේද gediya පිටින්. එහෙනම් මේකේ දෙවෙනියට තියන්න තියෙන හොඳම පදේ කවුද? sec වර්ගය. ඒකයි මම ඉස්සල්ලා කිව්වේ මේ isolate කියන එකට හැම වෙලේම ඔයගොල්ලෝ අර හුරු වෙන්නම යන්න එපා. හරි? ඔයා ඇත්තටම ඔයාගේ ඔළුවේ තියෙන එකම දේ ඔයා මේකේ දෙවෙනි පදේ අනුකලනය කරන්න දන්නවනම් පළවෙනි පදය අවකලනය කරගන්න දන්නවනම් ඇත්තටම වැඩේ ගොඩක් දුරට ෂේ. හරිද? තේරුණා කියලා හිතනවා. right. එතකොට මම දැන් වැඩේ කරගෙන යන්නම්. එහෙනම් මේ අනුකල පළවෙනි එක්කෙනා එහෙම්ම තියමු. d/dx හරි මූව අනුකලනය කරමු. tan x dx. right. දැන් වැඩේ කරගෙන යමු. කොටස් වශයෙන් අනුකලන සූත්‍රයටම දාන්න තියෙන්නේ. එතකොට මේ දෙන්න මුලින්ම ಗುಣ වෙනවා. sec x ඊටාම භයානකයි. හරි කියන්නේම හරිම භයානකයි. හරි. හරි. right ඊට පස්සේ මූ වෙනවා උදේ tan x. ඊට පස්සේ ඍණ අනුකල දෙන්නගේ තැන් දෙක මාරු කරමු. මෙතෙන්ට tan x එනවා. dx කාවද මට අවකලනය කරගන්න තියෙන්නේ? මේ sec x. sec x කියන්නේ එකයට cos. sec ගේ අවකලනය මතකද? sec ගේ අවකලනය sec x tan x dx. අර විදිය හොඳයිද කොහෙද කියලා හිතනවනේ. දැන් මූ නම් හරි මූ නම් ඉතින් shape නේ. මේ මොකද්ද බං මේ? හරි බලමු බලමු. මොකද වෙන්නේ කියලා බලමු ඉතින්. sec x tan x ඍණ අනුකල tan වර්ගයේ වතාවක් sec x. sec x කියන එක අතියමු කොහොමද? tan වර්ගය ඔයා දන්නව නේද? tan වර්ගය. tan වර්ගය ලියන්න දන්නවනේ sec වර්ගය. sec වර්ගය ඍණ tan වර්ගය සමාන 1යි. ත්‍රිකෝණමිතියේ මූලික සූත්‍රය. sec වර්ගය ඍණ tan වර්ගය 1යි. එහෙනම් tan වර්ගය එතන යුක්ත කරොත් sec වර්ග x ඍණ tan වර්ග x මතක ඇති. ත්‍රිකෝණමිතිය එහෙම නැති අනුකරණය එහෙම නැහැ. හරි. ත්‍රිකෝණමිතිය මේක නැතුව කරන්න වැඩි හරිම අමාරුයි. ත්‍රිකෝණමිතිය කියන්නේ ඉතාම වැදගත් එකක්. හරි. ඒවත් ඕනනම් කියන්න ඉතින් ලොකු පාඩම් මම කියන්නේ. එහෙම ලොකු පාඩම් මේ අනුකලනට අත ගන්න ඉතින් පොඩ්ඩක් අර ගොඩක් ළමයි ෆස්ට් යනකොට හා ගන්න පාඩමක් ඉඳලා අය මේ මොකද්ද මේක මම ලේසි කියලාම කියන්නේ නැහැ. හරි. මේකට ඉතින් මම නිකන් අත ගන්න හිතුණා. ඒක අත ගැහුවේ. හරි. රයිට් මේ සංකීර්ණ සංඛ්‍යා මෙවර ගන්න හේතුව මුලින්ම මේ ඒක ලේසි බං. ඒක ලේසි හැබැයි ගොඩක් එවුන්ට මේක එක්සෑම් වෙනකොට දන්නෙත් නැහැ. උන් පවුනේ අක උන් වෙනුවෙන් තමයි කරේ. රයිට්. මෙතනින් මේ tan වර්ගය යුක්ත කරොත් එහෙම මොකද වෙන්නේ? sec වර්ග x ඍණ 1 එනවා. sec වර්ග x ඍණ 1 tan අරයට දාමු මූ මෙහෙට දාමු එක මෙහෙට දාමු. හරි. dx. රයිට්. ඊට පස්සේ sec x tan x ඍණ අනුකල මෙයා පොඩ්ඩක් දැන් වෙන වෙනම ගමු. sec ඝනයයි x dx. හරි. එතකොට මෙයා මේ ඉන්නේ. ඊට පස්සේ මෙයාගෙන් ගුණ කරමු. ඍණ දැන් මෙතන මේ ඍණට වරහණක් දාන්න වෙනවා. අයියේ දැන් මම වෙන වෙනම පද ගන්න යන්නේ. ඍණ අනුකල මෙතන එනවා sec x dx. right. ඊට පස්සේ එන්න බලන්න වෙන දේ හරි. sec x tan x ඍණ මෙතන දැන් මේ අර මම දැන් මේ ඍණ කියන එක නා දෙන්නටම දෙන්න වෙන වෙනම හරි මො ගුණ කරන්න. එතකොට මෙයා ඍණ වෙනවා. ඍණ sec ඝනයයි x dx. මේ මෙතන ඉන්නෙත් එයාමනේ. හරි. කමන්නේ මම යාව a කියලා දාගන්න. හරි. දැක්කද මම මෙතන a කියලා දාගත්ත එකේ වාසිය. හරි. right. එතකොට එහෙම දැන් මෙන්නත් කමන්නේ. ඉතින් මූ මේ පැත්තට දාගන්න පුළුවන්. කමන්නේ. ඉතින් මම නිකන් දාගත්තා. හරි. මගේ කැමැත්ත. හරි. right. ඊට පස්සේ මේ ඍණයි ධන වෙනවා. මෙතන sec x dx දන්න එකෙක් නේ. මතකද? sec x ගේ අනුකලනය මතකද? ln කොහොමද කරේ? ln sec x ධන tan x නේ. මතකයි නේද? ඒවා බලහන් හරි ත්‍රිකෝණමිතිය. ln sec x ධන tan x. හරි. මෙන්න මේ a එක මෙහෙට දාන්න. හරි. එතකොට මේ පැත්තේ 2a වෙනවා. එතකොට ඔයාට ඕනේ ඇත්තටම හොයාගන්න කාවද? a1නේ හොයාගන්න ඕනේ. එහෙනම් ඒව උක්ත කරන්න මේ ඔක්කොම දෙකෙන් බෙදලා දාන්න. හරි. මේ ඒව මෙහෙට ගත්තා. එතකොට මේ පැත්තේ තියෙනවා sec x tan x ධන ln sec x ධන tan x. හරි. මෙන්න මේ ඔක්කොම උන්ව බෙදලා දාන්න දෙකෙන් භාගයෙන් ගුණ කරමු. ධන c dash. ඔන්න වැඩේ. හරි. හොඳ ගානක් ඉතින්. හරි. ලොකු දෙයක් නෑ හැබැයි. අපි ලස්සනට කොටස් වශයෙන් අනුකලනය යොදාගෙන එච්චරයි උනේ. හරි. වැඩි තේරුණා කියලා හිතනවා. ඒක ඕක තමයි කොටස් වශයෙන් අනුකලන සූත්‍රය කියන්නේ. හොඳට ඔළුවේ දාලා තියාගන්න. හැම වෙලේම මේක ඕන වෙනවා ඔයගොල්ලන්ට අනුකලනයේ ගාන අදන්න යනවා නම්.
හරි කොටස් වශයෙන් අනුකලනය මේකෙදී බොහෝ දුරට හැම වෙලේම කියන්නේ මේ හැම වෙලේම කියන්නේ මේ ගානේ අනිවාර්යයෙන්ම බොහෝ දුරට තියෙනවා. ඉතින් මේක හැම වෙලේම ඔළුවේ තියාගන්න මේක යකෝ මෙතනින් ඉස්සරහට ගියත් ඔයගොල්ලන්ට ඕන වෙනවා. හරි? රයිට්. එතකොට ඔන්න ඕක තමයි කොටස් වශයෙන් අනුකලනය. රයිට්. එතකොට ඔන්න ඕම අනුකලනය ඔතනින් ඉවර වෙද්දිම බම් මේ මගේ හිතට අයත් අර නිකන් මේ එක එක දේවල් මතක් වෙනවා නිකන් ආතල් සිද්ධිය ආතල් සිද්ධියක් මතක් වුණා මේ බුකියේ ඉහළට පහළට යනකොට මම නිකන් පොඩි මේ ලස්සන කවියක් දකිනවා ඒක එන ආතල් හරිද මේ මට හිතුණු එකක් කියවනේ ඇත්තට මට ඒ කවි හිතෙන්නේ නැහැ කවි තියා මෙලෝ ලබ්බක් එහෙම හිතෙන්නේ නැහැ හරි ඒක මේ ලල් එක තියෙන එක ලිව්වොත් හරි ඒක ලියලම වෙන්නන්න ලිව්වට පස්සේ අපි ඒක මේ විවරණය කරමු හරි විවරණය කරලා ਵਿਚාරයක් ලියමු හරිද මම දන්න තිබ්බේ ගොඩක් එම් දන්නවත් ඇතිය හරිද දන්න ඇති ගොඩක් එම් දන්න ඇති හරිද රයිනවාද කියන්නේ පොත මා ළඟ හිත ඈ ළඟ හරි පොත මා ළඟ පොත තියෙනවා හිත ඈ ළඟ ඈ ඌ ළඟ ඈ ඌ ළඟ මම දැන් MK ඕක බම් මේ වැඩි කතා කරන්න කැමති නැති වුණාට මේ වෙනකොට කියන්නේ මේ වෙනකොට කියන්නේ මේ වෙනකොටත් A level කරන සහ අලුතෙන් මේ level වලට එන සහ දැන් මේක යකෝ මේ පහවසරයක වුණත් කියන්න පුළුවන් තත් එක දැන් තියෙන්නේ මම දන්න විදියට හරිද මම එහෙම හිතනවා එහෙම මම දැකලා තියෙන සමහර චූටි චූටි ඒවා හරිද එතකොට මේ ඉතින් නිකන් මේක ගැන නිකන් කතා කරන්න මම නිකන් හිතුණා දැන් මෙහෙම ප්‍රශ්න ඇත්තටම මම තියෙන්න පුළුවන් නේ අඩේ දැන් පට්ට සීන් එකේ දැන් මේක මේ තියෙන මේල් වර්ෂන් එක මේකේ ෆීමේල් වර්ෂන් එකක් ඕන නම් ගන්න පුළුවන් මොකද්ද ඒකේ පොත මාළක කියන එක තිබ්බට කමන්නේ හිත ඌ ළඟ දාන්න ඊට පස්සේ ඌ ඈ ළඟ දාන්න මම දැන් MKත් ඕකේ මේකේ විදිහටම තියමු කමන්නේ නැහැ නේ හරි ඉතින් මේකේ තියෙන ප්‍රශ්නේ දැන් දැන් මම දැන් MK කියන ප්‍රශ්නයක් අහනවා පවුනේ අහිංසක එකෙක්නේ දැන් මේ ලව් කරලා අවංක සිතින් ලව් කරලා දැන් මූට පොත තියෙනවා හිත නැහැ මොකද කරන්නේ මොකද්ද කරගන්න පුළුවන් හරි ඉතින් මම දැන් MK කියන එකට මම මේ පොඩි උත්තරයක් දෙන්නම් දැන් ඉතින් කරගන්නම දෙයක් නෑ නේ ඇත්තටම ඉතින් ඔක්කොටම කලින් බම් මේක විසඳන්න මෙච්චරයි කරන්න වෙන්නේ පොත උඹ ළඟ තියාගනි පොත කොහොමද තියාගන්න වෙනවනේ හිත ඈ ළඟ හිතට නම් බං කරන්න දෙයක් නෑ අපි ඒක චුට්ටක් පනිමුකෝ එතනින් පැනලා තුන්වෙනි එකට එමු ඈ ඌ ළඟ ඔක්කොටම කලින් ඈ ඌට දීලා හිටපන් ඒක තමයි කරන්න තියෙන හොඳම වැඩේ හරිද හොඳම වැඩේ ඒක වෙන කරන්න දෙයක් නෑ දීපන් දැන් ඌ ළඟට ගිහිල්ලානේ ඉතින් දීපන් අය කරන්න දෙයක් නෑ ඊට පස්සේ හිත ගනින් කොහොම හරි දැන් ටික දවසක් ගිහලා අඬලා හරි මේකේ මොනවා හරියක් කරලා හිත ගනින් ළඟට හරිද ඊට පස්සේ වෙලා අය එහෙම ගොංගඩ කරන්න නැතුව ඉඳහන් හරිද එතකොට මේ එහෙම තමයි ඒක විසඳ ගන්න වෙන්නේ එහෙම මේක හරි ලස්සන කතාවක් මම මේ දැකපු අනිත් එක මම මේ බහුතරයක් ඒ ලෙවල් එන්න ළමයි මම නිකන් විවෘතව කියන්නේ හරි ඇත්තටම ඉතින් ඇත්ත කතා කරන්න බෑ හරි එහෙම ඉතින් ලව් කරන එවුන් ඉන්නවනේ හරි ලව් කරන එවුන් ඉන්නවා ඒ ලෙවල් වලට ආවම ලව් කරන එවුන් ඉන්නවා ඉතින් ඕකේ මේ ඇත්තටම ඕක නිකන් අර මෙහෙමයි පාඩුවේ බස් එකකින් යන්න තියෙන ගමනක් ඇවිදන් යනවා වගේ වැඩක් නැත්නම් ඇවිදන් යන්න තියෙන ගමනක් බඩ කාගෙන යනවා වගේ වැඩක් එහෙම කිව්වොත් වැඩි ගොඩක් දුරට හරි කියලා මං හිතනවා හරි ඒ කියන්නේ තිබ්බ කියලා අවුලක් නෑ හරිද මේක ඇත්ත මම මේ කියන්නේ අවුලක් නෑ හැබැයි නොතිබ්බොත් ලේසි එහෙම දෙයක් හරිද ඇයි මේ වගේ තැන් වල අවුල් යනවනේ මම දැන් MK කියලා අහන තැනකට වැටුනොත් මොකද කරන්නේ යකෝ එපා වෙනව නේද එතකොට දැන් මේ මට මොකුත් කියලාත් බෑ නොකියත් බෑ මේ බැනලත් බෑනේ ඇයි දැන් යකෝ ඔහොම බැනලා උම්මට පස්සේ සාප කරලියලා තෝ හැමදාම හිටපන් ඔහොම තනිකමේ ඉඳපන් කියලා එහෙම සාපයක් පදන විනාසයි මගේ ජීවිතේම ඔය ඉන්න වෙන්නේ හරිද තනි හරි ඒකින්ද ඒවට මං එහෙම ලොකුවට මොකුත් කියන්න යන්නේ නැහැ ඉතින් මේකෙදි සමහර ඒවා අහලා නැද්ද මම මෙහෙම දැන් මේ වැඩෙත් කරලා ඒ කියන්නේ දැන් ලව් සීන් එකත් උන් ගොඩ දාගෙන උන් උපරිමයටම එක්සෑම් එකත් ගොඩ දාගන්නේ උන් ඒ ලෙවල් ගොඩ දාගන්නේ මම මේ ඕ ලෙවල් අර පාවසරේ උන් ගැන ශිෂ්‍යත්ව විභාගයේ ඕ ලෙවල් විභාගය ගැන එහෙම කතා කරන්නේ නැහැ මෙතනදී හරි උන් වැඩක් නැහැ හරි එතකොට මේ මෙතනදී එහෙම ගොඩ දාගන්නේ උන් නැද්ද දැන් ඒ ලෙවල් කියන්නේ ලොකු එක්සෑම් එකක් දැන් ඒක ගොඩ දාගන්නේ උන් නැද්ද එහෙම ඉන්න බෑ අනන්තවත් ඉන්නවා හරි එතකොට ඇයි උන් මේක කොහොමද ගොඩ දාන්නේ ඒ වගේම අති බහුතරයක් මේක හා ගන්නවා මේක හින්දා හා ගන්න උන් ගොඩක් ඉන්නවා හරි ඇයි එතකොට එක කොට්ටාසයක් ගොඩ ගිහිලා අනිත් උන් මේක වල බහින්නේ ඇයි
මුන්ට මේ හම්බෙන්නේ අර අමුතු එවුන්ද නෑ බං. ඒකට තියෙන්නේ මෙච්චරයි. හරි මං අනුකරණයෙන් චුට්ටක් අපගමනේ වෙන්නම්. හරි අනුකරණයෙන් අපගමනේ වෙමු පුතේ අපි හරි. හරි මේක මේ නිකන් කතා කරන්න හේතුනේ ඇත්තට මේ එන ආතල් කපියක් මන් දැකපු හරි. රයිට් මොකද ගන්නෙ? මේක ගොඩ දාගන්න තියෙන්නේ පුතේ ඔයාගේ ඇත්තම ජීවිතේ තියෙන්න ඕනේ මෙච්චරයි. ඔයාට තියෙන්න ඕනේ හොඳ මැනේජ්මන්ට් එකක්. මේක තියෙන්න ඕනේ හරි. මේක ඔයාගේ ජීවිතේ හැම තැනකම ඔයාට තියෙන්න ඕනේ. හරි මැනේජ්මන්ට් එකක් නැති තැනක කිසිම දෙයක් හරියට රැඳෙන්නේ නැහැ. හරි මේක හරියට බැලන්ස් කරන්න. ඒ කියන්නේ ජීවිතේ ඔයාගේ තියෙන හැමදේම ඔයාට හරියට බැලන්ස් කරගන්න පුළුවන් නම්. ඒ කියන්නේ ඕනම මිනිස්සෙකුට බන් දවසේ පැය 24ක් නේ හම්බෙන්නේ. මේ පැය 24 පාවිච්චි කරලා මේකේ ඒ කියන්නේ දැන් ඔන්න අද රැයින් දවසක් පටන් ගත්තා. මේක දැන් අද රැයින් හරි ඕන් දැන් පැය 24 කාලයක් ඔන්න ආරම්භ වුණා. මේ පැය 24 ඉවර වෙනකොට සමහර මිනිස්සු බම් මේකේ සෑහෙන්න ඉන්ක්‍රීස් වෙලා. ඒ කියන්නේ අපි හිතමු මූල්‍යමය අතින් හරි මොනවා හරි දෙයකින් ඒ මිනිස්සු මේක ඉන්ක්‍රීස් වෙලානේ. සමහරයන් හිටපු ගානමයි සමහරයන් හිටියට පල්ලයට බහැලා. හරි එතකොට ඒකේ මොකක්ද එහෙම වෙන්න හේතුව මොකක්ද? හැමෝටම හම්බුනේ එකම පැය 24ක්. මේකවල ඉතින් ආසන්න වශයෙන් හිතමු සමාන මිනිස්සු ඉතින් හරි සමාන මිනිස්සු කියලා හිතමු. මොකක්ද ඒ වෙලා තියෙන්නේ? මේ හැමෝගෙම හැමදේම එක වුණාට මේගොල්ලෝ මොලෙන් හිතලා ගහන ගේම මැනේජ්මන්ට් එක වෙනස්. මැනේජ්මන්ට් එක වෙනස් වුණොත් එහෙම ඒක ඔයාම ඒ කියන්නේ ඔයාව කොතෙන්ද අරන් යන්නේ කියන එක තනිකරම තීරණය කරන්න මෙන්න මේ මැනේජ්මන්ට් එක. හරි. ඒකද මෙන්න මේක හදා ගන්න හරියටම. හරි. මේකත් කරගෙන මේ එක්සෑම් A level කියන එකත් කරගන්න ඇත්තරම මැනේජ්මන්ට් එක හොඳ ඒවා. හරිද? ඒකින්ද අනිත් එක තමයි මෙන්න මේ වගේ දේවල් වලට මම මේ මම කියන්නේ මේක ඇත්තටම මේ සියලු දේවල් අතහැරලා මේක මත්තෙම නැහියන් කියලා. හරිද? එහෙම පුළුවන් එවුන් එලකිරි. එහෙම පුළුවන් එවුන් තන බැරි එවුන් තින්න. ඒ කියන්නේ බා සමහර එවුන්ට ඒ කියන්නේ ගති බහුතරයකට ඔය වයස කියන්නේ අනිවාර්යෙන්ම හිතෙනවනේ. එහෙම දේවල් හිතෙනවනේ. හරි. ඉතින් එහෙම හිතෙන දේවල් වලට මොනවා කරන්නද යකෝ? ඉතින් මොනවද කරන්නේ ඉතින්? හරි. ඒක හින්දා එහෙම දේවල් හිතුණට කමන්නේ. හැබැයි මැනේජ්මන්ට් එක තියාගන්න. හරි. එහෙම කියලා අම්මට සිරි මගේ සුදු අප්පච්චි සුදු අම්මි නේද? ඔව්. උන් වෙනුවෙන් මේකේ අර සියලු දේ කැප කරන මම ඒ ලෙවල් කැප කරනවා. මගේ මුළු ජීවිතේම කැප කරලා තියෙන්නේ කියලා එහෙම වෙන්න යන්න එපා. හරිද? එහෙම වුණොත් එහෙම අබසරණයි. එහෙම උන්ට කෙලවෙනවා යකෝ. කෙලවෙන්න ඕනේ. අයියේ. දැන් අච්චර ඔයා වෙනුවෙන් දේවල් කරන දෙමව්පියෝ ගෙවල් වල ඉන්නවා. ඒ උන් ඔක්කොම පැත්තක දාලා මම මේ කොහෙවත් ඉන්න එකෙක් හෝ එකක් ඉඳ. හරි අනුන්ගේ දරුවෙක් ඉඳ. ඌ වෙනුවෙන් මේකේ තියෙන සියලු දේවල් නැති කරගන්න යනවා. එහෙම වෙන්න එපා පුතේ. එහෙම වෙන්න එපා. හොඳට අහපල්ලා. මේකෙදි ඔයා වෙනුවෙන් අනිවාර්යෙන්ම හැම වෙලේම ඉන්න දෙන්නෙක් ඉන්න ඔයාගේ අම්මා තාත්තා සහ ළඟම සහෝදරියෝ එහෙම තව අය ඉන්න පුළුවන්. හරි. එතකොට මේ මං කියන්නේ බහුතරය. හරි. බහුතරය එහෙමනේ වෙන්නේ. එතකොට ඒගොල්ලෝ වෙනුවෙන් ඔයා මේකේ කරන්න ඕනේ දෙයක් තියෙනවා. හරි. ඒ දේ තමයි අංක 1. හරි. ඒ දේ මැනේජ්මන්ට් එකේ එතකොට ඔයාගේ උඩින්ම තියෙන්න ඕනේ ඒගොල්ලෝ වෙනුවෙන් වැඩ කරන දේ. හරි. ඒගොල්ලෝ වෙනුවෙන් ඔයගොල්ලෝගේ මහා ලොකු දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. බලන්න මේ මිනිස්සු කොච්චර මේ මාරම මේ තමන් ගැන හිතන්නේ නැතුව ඔයා ගැනම හිතන තමයි මේ දේ ගැන. දැන් ඒ දේ ඉගෙන ගත්තොත් බං ඇත්තටම මේ මිනිස්සුන්ට වැඩිය මෙතනින් මේ ගොඩ යන්නේ කවුද? ඔයානේ. ඔයාගේ ජීවිතේනේ මෙතනින් පස්සේ ඇත්තටම ගොඩ යන්නේ. හරි. බලහන් ඔබ වෙනුවෙන් වියදම් කරලා කරන්න තියෙන හැම දෙයක්ම කරලා හරි. අන්තිමට ඔබගෙන් බලාපොරොත්තු වෙන්නේ බං මෙන්න මේක ගොඩ යන එක. ඉතින් ඒ සතුට මේ මිනිස්සුන්ට දියන්නේ. නැත්තම් ඒක පට්ට පවක් වෙනවා. හරි. පව්කාරයෝ වෙන්න බයකෝ. එතකොට එන ගහයි. හරිද? එන ගාලි වල උඹලට යන්න අපායවල් නැති වෙයි මේ. ඒක හින්දා මෙන්න මේ වගේ දේවල් වලින් චුට්ටක් ඒනවාදී පරිස්සම් වෙනවා නම් බොහෝ දුරට හොඳයි. හැබැයි මේක තියෙනවා නම් මේකේ ඕන දෙයක් වල බැලන්ස් ගන්න පුළුවන්. දැන් හොඳට ස්පෝර්ට්ස් කරලා ස්පෝර්ට්ස් උත් කරලා මේක ගොඩ දාන්නේ උන් නැද්ද? ඉන්නවනේ බං. ඒ මොකද්ද? එයාගේ සහ ඔයාගේ වෙනස. ඒ කියන්නේ ඔයාට මේක බෑ නම් ඒ කියන්නේ එහෙම බැලන්ස් කරන්න වෙන. එයාගේ වගේ වෙනස මොකද්ද? මැනේජ්මන්ට්. හරි. මෙන්න මේ මැනේජ්මන්ට් එක කියන එක ඔයාගේ ජීවිතේ හැම වෙලෙම තියාගන්න. ජීවිතේ ඕනම දෙයකට යනකොට ඔයාට වැදගත්ම වෙන දෙයක් තමයි මෙන්න මේ මැනේජ්මන්ට් එක. හරි. ඒකින්ද මට නිකන් මේ හිතුණු කවියක්. නිකන් ඒක කතා කරන්න යුතුනා. රයිට්. එහෙනම් ඉතින් ඒකත් ඔළුවේ තියාගෙන අපි අනුකරණේ තවත් ඉස්සරහට යන්න හිතාගෙන ඉන්නවා. ඒතර අනුකරණේ මේ වෙනකොට අපි දැන් හරි දැන් නම් කියන්න පුළුවන් අපි බොහෝ දුරට ඉවර කරගෙන ඉවරයි. හරි. එතකොට ඔය කොටස් වලින් අනුකරණේ ඉවරයි කියන්නේ බොහෝ දුරට ඉවරයි. ඊට පස්සේ අපිට තව මෙතනදී වෙනම පාඩයක් විතර පටන් ගන්න දිනවා පුතේ. මේ අපි දැන් කරගෙන ආවේ මේ වෙනකන් කරගෙන ආවේ අවිනිශ්චිත අනුකරණ ගැන. ඊට පස්සේ මෙතනින් පස්සේ අපි බොහෝ දුරට නිශ්චිත අනුකරණ වලට පයින්ද හිතාගෙන ඉන්නවා. රයිට්. එතකොට ඒ වැඩත් ගොඩ දා ගන්න ගමන් මෙන්න මේකත් තියාගෙන ඔයගොල්ලෝ වැඩේ ඉස්සරහට කරගෙන යමු. රයිට්. එහෙනම් ජය හරි.